සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට අලි වැට පරිපථ කිහිපයක් ගැනත් තියෙනවා. ඔයාලට අවශ්‍ය අක්කර ප්‍රමාණය අනුව විදුලි වැටවල් වෙනස් වෙන් වෙන් විදිහට හදලා දීලා තියෙනවා ඔයාලට. ඉතින් මේ තමයි අක්කර 5 මැෂින් එක. එතකොට මේක තියෙනවා මේක අක්කර 10 මැෂින් එක. මේක තියෙනවා මේක අක්කර 15 මැෂින් එක. මේක අක්කර 25 මැෂින් එක. එතකොට ඒ වගේ කැපැසිටි වෙනස්. එතකොට මේක තමයි අක්කර 5 මැෂින් එක. මේක ඔයාලට මේ වගේ පවර් ඇඩැප්ටර් එකකින් ගෙදර කරන්ට් එකෙන් දුවන්න පුළුවන්. මේ වගේ ටර්මිනල් දෙකක් දාලා තියෙනවා. ඒ ටර්මිනල් දෙක හරහා බැටරි කරන්ට් එකෙන් දුවන්න පුළුවන්. එතකොට මං ඔයාලට මේක පවර් ඔන් කරලා පෙන්නන්නම්. අපි දැනට පවර් ඇඩැප්ටර් එකකින් එතකොට මෙන්න මේ ආකාරයට අපි ස්විච් එක දාගන්නවා. එතකොට මං ඔයාලට ස්පාක් එක පෙන්නන්නම්. මේ වගේ ස්පාක් එකක් තියෙනවා. ඉතින් මේ අක්කර 5 මැෂින් එක. ඉතින් ඔයාලට මේකට තියෙන ඇලාම් සිස්ටම් එකක් තියෙනවා. ඇලාම්. එතකොට ඔන්න ආකාරයට ඇලාම් සිස්ටම් එකක් තියෙනවා මේ යුනිට් එකට. අපි ඊළඟ යුනිට් එක බලමු. ඔයාලට තියෙනවා මේ යුනිට් එක. එතකොට මේ යුනිට් එක හදලා තින්නේ ඩිරෙක්ට්ම බැටරි කරන්ට් එකෙන් දුවන්න. ඉතින් මං ළඟ දැන් බැටරි නැති හින්දා මං මේ වගේ ෂොකට් එකක් ගහගෙන තියෙනවා. මේකේ එලාම් මේ අර මැෂින් එක විතරයි එලාම් තියෙන්නේ. මේකේ මේ තුනේම එලාම් මොකුත් නෑ. එලාම් ඉතින් අපි බලමු පවර් ඔන් කරලා. එතකොට ඔයාලට පේනවා මේ මෙතන ලයිට් එක පත්තු වෙද්දි තමයි කරන්ට් එක වැඩට යන්නේ. මං ඔයාලට මේකේ ස්පාක් එක පෙන්නන්නම්. මේක මේ වගේ ස්පාක් එකක් තමයි තියෙන්නේ. මේක අක්කර 10 මැෂින් එක. අපි එකත් පැත්තකින් තියමු. ඊළඟට තියෙනවා අක්කර 15 මැෂින් එක. ඒක 230 තමා දුවන්නේ. ඒ කියන්නේ ගෙදර කරන්ට් එකෙන්. මේක මේ ආකාරයට තියාගමු. එතන තමා ෂොකට් කරන් තියෙන්නේ. එතකොට අපි ප්ලග් කරලා බලමු. අපි පවර් ඔන් කරමු. ඔව් පවර් ඔන්. පවර් ඔන් වුණාම තමයි මේ බල්බ් එක තියෙන්නේ. මෙතන තියෙනවා මේ බල්බ් එක පත්තු වෙද්දි තමයි බැටරි කරන්ට් එක යන්නේ. බලමු මේක ස්පාක් එක කොහොමද කියලා. ඔයාලට පේන ඒකේ වෙනස. ඔයාලට එක එක මැෂින් වලින් ස්පාක් එකේ වෙනස පේනවා. ඔයාලා කැමති හරි කවුරු හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඔයාලට ගෙදරට ඇවිල්ලා ඔයාලට මේක මිලදී ගන්න නම් COD පහසුකම තියෙනවා. ඒ කියන්නේ ගෙදරට ආවට පස්සේ ඔයාලා මැෂින් එක බලලා හොඳයි නම් මුදල් දීලා මිලදී ගන්න හැකියාවක් තියෙනවා. අපි මේ මැෂින් එකත් බලමු. මේ අක්කර 25 මැෂින් එක. ඒකෙත් අර විදිහම තමයි මෙතෙන්ට 230 ෂොකට් එකක් තියෙනවා. අපි බලමු මේකේ පවර් ඔන් කරලා. ඔව් ඒක පවර් ඔන් මෙතනින් රතු පාට බල්බ් එක පත්තු වෙද්දි තමයි වැටෙන කරන්ට් එක යන්නේ. අපි බලමු ඒකේ කොහොමද ස්පාක් එක කියලා. ඔව් පේනවා ස්පාක් එක කොහොමද කියලා ඒකේ.. කෙනෙක් ඉන්නවා නම් දුරකථන ඇමතුමක් දෙන්න. මගේ මේකේ තියෙන මේ නම්බරෙත් වැඩ කරනවා. එතකොට මේ නම්බරෙත් වැඩ කරනවා. මේ නම්බරයට WhatsApp message එකක් හරි දුරකථන ඇමතුමක් හරි දෙන්න. ඔයාලට මිලදී ගන්න ඕන නම් ගෙදරටම ආවට පස්සේ සල්ලි දීලා ඔයාලට මේ අලි වැඩ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. COD courier service එක තියෙනවා. එහෙනම් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් දුරකථන ඇමතුමක් ලබා දෙන්න. නම් සියලුම දෙනාට සුබ දවසක්.